අද අපි ඔයාලව එක්කගෙන යන්නේ අලුත් තැනකට. මේ තමයි Maharagama 96 Leisure Private Limited. ඔක්තෝබර් 16 වෙනිදා තමයි මේ මහරගම 96 Leisure ආරම්භ කරේ. 96 Leisure කියලා කියන්නේ ඉන්ඩෝර් ක්‍රිකට් ට්‍රේනින් කොම්ප්ලෙක්ස් එකක්. ඉතින් ඔයාට ක්‍රිකට් සෙල්ලම් කරලා නිදහසේ කාලා බීලා විනෝදයෙන් සැහැල්ලුවෙන් ඉඳලා යන්න පුළුවන් තැනක් තමයි 96 Leisure කියලා කියන්නේ. ඉතින් අපි 96 Leisure එකේ ඕනත් එක්ක කතා කරලා බලමු මේකේ සිද්ධ වෙන්නේ මොකක්ද කියලා. මගේ නම පවිත් වික්‍රමසිංහ. මේ අපි දැන් ඇවිල්ලා ඉන්නේ 96 Leisure Private Limited කියන ආයතනය. මේක අපි ඔක්තෝබර් 16 තමයි විවෘත කරේ. මේ ආයතනය ගැන කතා කරනවා නම් මේක අපි හදලා තියෙන්නේ සම්පූර්ණම හાર્ඩ් බෝල් ක්‍රිකට් ක්‍රීඩා කරන මල්ලිලා සහ ප්‍රොෆෙෂනල් ක්‍රීඩකයන්ට හදලා තියෙන්නේ මේකේ. මේකට අපි දාලා තියෙන අලුත් ටෙක්නොලොජිස් ඇඩ් කරලා තියෙනවා. බැට්ස් වලට සෙන්සර්ස් අලවලා බැට් ස්පීඩ් චෙක් කරන්න පුළුවන් විදියට. ඊට අමතරව අපි ක්‍රිකට් නෙට් එක ගත්තොත් බෝලර්ස් එක ලෑන්ඩින් ඒරියා එකට අපි දාලා තියෙනවා කුෂනින් එකක්. ඒ කට්ටියට එක්ස්ට්‍රා කොන්දට මේ ප්‍රොටෙක්ෂන් එකක් විදියට. ඊට අමතරව මේ ආයතනය මේ ස්ථානයේම ෆුඩ් කෝට් එකක් විදියටත් මෙතන අපි කඩ කන්ටේනර් බොක්සස් 9කින් ෆුඩ් කෝට් එකක් ප්‍රොවයිඩ් කරලා තියෙනවා. සහ විශේෂම අවස්ථා මේ ස්ථානය ගැන කතා කරොත් ක්‍රිකට් පුහුණු කරන පුහුණුකරුවන්ට අපි දීලා තියෙනවා අලුතෙන්ම ඉන්ට්‍රොඩියුස් කරලා තියෙන ටෙක්නොලොජිස්. ඒ කියන්නේ ක්‍රිකට් වලට ඒ කට්ටිය ක්‍රිකට් බැට්ස්මන්ලාට එහෙම නැත්නම් බෝලර්ස්ලාට තමුන්ගේ ස්කිල් එක ඉම්ප්‍රූව් කරන්න පුළුවන් අවශ්‍ය වන ටෙක්නොලොජි එක අපි පාවිච්චි කරලා තියෙනවා. බැට් අපි උදාහරණයක් වුණා බැට් කරන අයගේ රෙකෝඩ් කරලා ඒ කට්ටිය ස්කෑන් කරන්න පුළුවන් විදියට, ඊට පස්සේ බැට් එකට අලවන සෙන්සර්ස්, ඒකෙන් බැට් ස්පීඩ් එක අපිට චෙක් කරන්න පුළුවන් එන ඇප් එක through, සහ බෝලර්ස්ලාට තමුන්ගේ බෝල් ස්පීඩ් එක මෙෂර් කරන ගන්ස්, ඒ සියලු දේම මේකට අපි ඇතුළත් කරලා තියෙනවා. ඊට අමතරව එන සියලු දෙනාටම සෙල්ලම් කරලා ඉවරලා මේ පහසුවෙන් ඉන්න පුළුවන් ස්ථානයක් තියෙනවා. කෑම සහ සියලු දේම හොඳ වටපිටාවක් මේක ඇතුළට අපි හදලා දීලා තියෙනවා. බෝලින් මැෂින් එක අපි ප්‍රොවයිඩ් කරලා තියෙනවා ආයතනයේ. ඉතින් ඒ වගේම තව බෝලින් මැෂින් එකක් එන්න තියෙනවා මේකට. බෝලින් මැෂින් එක ගැන කතා කරනවා නම් ජග්ස් කියන එක තමයි පාවිච්චි කරලා තියෙන්නේ. සාමාන්‍ය මාකට් එකේ සියලු ක්‍රිකට් ගහන කට්ටිය දන්නවා ජග්ස් මැෂින් එක කොච්චර හොඳ මැෂින් එකක්ද කියන එක. ඇකියුරේට් මේ මැෂින් එක. ඒ වගේම මේ වගේම තව මැෂින් එකක් අපේ මේ ලේන් එකට එන්න තියෙන. එතකොට ඒ පහසුකමත් ඒ කට්ටියට එකතු වෙනවා. සහ මේකෙම දුවලා බෝල් කරන්නත් අපි මීටර් 100ක් තියෙනවා ලෙන්ත් එක ෆාස්ට් බෝලර්ස්ලාට